ලස්සනට රවුමට අකුරු ලියමු. මුලින්ම අපි අයන්න ලියමු. අයන්න ලියන්නේ මෙන්න මෙහෙමයි. දැන් අපි ආයන්න ලියමු. ආයන්න ලියන්නේ මෙන්න මෙහෙමයි. ඊළඟට අපි ඇයන්න ලියමු. ඇයන්න ලියන්නේ මෙන්න මෙහෙමයි. දැන් අපි ඇයන්න ලියමු. මෙන්න මෙහෙම ඇයන්න ලියමු. දැන් අපි යන්න ලියමු. යන්න ලියන්නේ මෙන්න මෙහෙමයි. දැන් අපි යන්න ලියමු. යන්න ලියන්නේ මෙන්න මෙහෙමයි. දැන් අපි උයන්න ලියමු. මෙන්න මෙහෙමයි උයන්න ලියන්නේ. ඊළඟට අපි උයන්න ලියමු. උයන්න ලියන්නේ මෙන්න මෙහෙමයි. දැන් අපි එයන්න ලියමු. මෙන්න මෙහෙමයි එයන්න ලියන්නේ. ඊළඟට අපි එයන්න ලියමු. එයන්න ලියන්නේ මෙන්න මෙහෙමයි. දැන් බලමු අපි ඔයන්න ලියන විදිහ. මෙන්න මෙහෙමයි ඔයන්න ලියන්නේ. ඊළඟට අපි ඔයන්න ලියමු. ඔයන්න ලියන්නේ මෙන්න මෙහෙමයි. දැන් අපි ඔයන්න ලියමු. මෙන්න මෙහෙමයි අවු යන්න ලියන්නේ. දැන් අපි අයි යන්න ලියමු. මෙන්න මෙහෙමයි අයි යන්න ලියන්නේ. දැන් අපි ලියන්නේ ඉරු. ඉරු ලියන්නේ මෙන්න මෙහෙමයි. ඊළඟට අපි ලියන්නේ ඉරු. ඉරු ලියන්නේ මෙන්න මෙහෙමයි. දැන් අපි ලියමු අං. අං ලියන්නේ මෙන්න මෙහෙමයි. ඊළඟට අපි ලියමු අක්. අක් ලියන්නේ මෙන්න
එහෙනම් අපි දෙවන කොටසින් අනෙක් අකුරු සමග හමුවෙමු.